ඔයාලට දෙයක් පෙන්වන්න යන්නේ. මොකද්ද දන්නවද මේ? පුළුවන් නම් කියන්න බලන්න මොකද්ද කියලා. ඇත්තටම මේක තල් ගෙඩියක්. තල් තල් යාපනයේ තියෙන තල්. අන්න ඒ තල් ගෙඩියක්. මේවා මේ ඉස්සර කාලේ අපි කුඩා කාලේ මේ තල් කිරිපැණි හදලා කනවා මේවා. දැන් නම් ඉතින් ළමයි දැන් ඉන්න අය දන්නෙත් නෑ, කන්නෙත් නෑ. මේවා ගුණ කෑමක් හැබැයි. හැබැයි සීතලයි, ගුණ කිව්වට සීතලයි. බලන්නකෝ ඔයාලා දැකලා තියෙනවද? සමහර විට දැන් නම් දැකපු නැති කට්ටිය තමයි ගොඩක් ඉන්නේ. ගොඩක් අය දැකලා නෑ. ගොඩක් අය දැකලා නෑ මේවා. මේවා තමයි තල් හොඳේ. දැකලා නැති දන්නේ නැති කට්ටියට තමයි මේ. ඕකේ.